විසිය පස්සේ නික බලන්න පෙන්වා ඇති රූපයේ සෙඩ් මගින් නොදන්නා අගයන් වලින් සමන්විත ප්‍රතිරෝධ ජාලයක් දැක්වේ. හරිද? උදේ යටි රඝාගන් ප්‍රතිරෝධ ජාලයක් කියන එකට වෝල්ටීත ප්‍රභවයේ අභ්‍යන්තර ප්‍රතිරෝධේ නොගිනිය හැකි. එහෙනම් අභ්‍යන්තර ප්‍රතිරෝධේ මම ගන්නවා සිම්පල් R සමානයි බිංදුවයි කියලා. හරිද? ඔතන වෝල්ටීත ප්‍රභවය කියලා ලොකුවටි දන්නේ බෝ ඔය කෝෂය දීලා දෙන්නේ. ඊට පස්සේ නොගිනිය හැකි නම් ජාලය මගේ විසර්ජනය කර ක්ෂමතාව කොච්චරද කියලා අහනවා. එතකොට මං කරන වැඩේ මේ ප්‍රතිරෝධ ජාලයේ සමග ප්‍රතිරෝධයේ කැපිටල් R කියලා ගත්තා. ඇත්තට මේ කැපිටල් R වගේ මොකක් හරි සංකේතයකින් ඔය මුළු ප්‍රතිරෝධ ජාලයම අර දුන්නේ බස් ඒක සමග ප්‍රතිරෝධයේ මේ විදිහ සංකේතයක් ගන්න එක හුඟක් වාසි ඇතර හුඟක් පාස් පේපර්ස් වල ඒක ඇප්ලයි කරලා උත්තරේ ගන්න ලේසි. ඔහොම දාගත්තා. ඊට පස්සේ ඔයා තේරුම් ගන්න ඕන මොකද්ද මෙතන වෙන්නේ වැඩේ කියලා. මේ කෝෂයේ මගේ විද්‍යුත් ශක්තිය සපේනවා. හරිද? ඒ ශක්තිය ලබා ගන්න මෙන්න මේ ප්‍රතිරෝධ ජාලය සහ මෙන්න මේ 50 ohm කියන ප්‍රතිරෝධය. මෙයාල සුරදී මේ කෝෂයේ ශක්තිය හානි වෙනවා කියලා තමයි ගන්න අපි. ඒතර විද්‍යුත් ශක්තිය ප්‍රතිරෝධයන් තුළදී හානි වෙන්නේ තාප ශක්තිය විදියට උත්සර්ජනය වෙලා. එතකොට ඔක සමීකරණ ලියන්න පුළුවන් මේ කෝෂයේ විද්‍යුත්ගාමක බලය කැපිටල් E කියලා අරගත්තොත් එහෙම EI සමානයි. හරිද? මෙයා තුළදී තාප ශක්තිය නැත්තම් ශක්ති හානි වීමේ ශීඝ්‍රතාවය. එතකොට ඒක ලියන්නේ I වර්ග R එකතු කිරීම මෙන්න මෙයා තුළදී ශක්තිය හානි වීමේ ශීඝ්‍රතාවය. I වර්ග මම ඒක 50 කියලා දාගන්නම්කෝ. හරි. දැන් අහන්නේ මොකද ප්‍රතිරෝධ ජාලය වගේ විසර්ජනය කරන ක්ෂමතාව. එතකොට මෙන්න මේ මුළු එකේ යටි තමයි අහන්නේ. ඒකේ යගේ මම P කියලා ගන්න. හරිද? එකතු කිරීම අර ඉතුරු ටික හැම වෙලිය ගන්න 50යි මෙතන EI. ඉතින් P මුක්ත කරන්න P සමානයි EI අඩු කිරීම I වර්ග 50යි. හරි. ඊට පස්සේ I එක එළියට ගන්න. E අඩු කිරීම 50යි. ආ දැන් ආදේශ කරන්න. මේක දෙකෙන් ගලන ධාරා 20යි මිලි ඇම්පියර්. ඊට පස්සේ විදුලි ගාමක බලය 10යි. අඩු කිරීම I ගියාගේ නැවත 20 මිලි ඇම්පියර් වුණ කිරීම 50. හරි. ඊට පස්සේ මේ සුළු කරගන්න බිංදු දෙකට මෙතන දෙකක් යනවා. ඒතර ඍණ 1යි. ඊට පස්සේ පස්සර දෙක 10යි. ඒතර 10 බල 1යි 10 ඍණ 1යි මෙතන උත්තරේ 10 බිංදු වෙන බල ඒ කියන්නේ 1ක් වෙනවා. 10 1ක් ගියාම 9ක් වෙනවා. 9 රද් දෙක 18යි. 18 ඊට පස්සේ මෙතන ඒක ගුණ කිරීම 10 ඍණ 2ක් වෙනවා. මේක දැන් ළමයිට ඇතර මේ ඍණ ගණන් ආව බලවලට කට්ටිය ඔක්කොම බය වෙනවා. ඉතින් මම පොඩ්ඩ ලේසි ක්‍රමයක් කියලා දෙන්නම්. 18 වැඩි කිරීම 10 ඍණ 2 කියන එක දැන් උතල ඉල්ලන්නේ මිලි වෝල්ට් වලින්නේ. ඒතකොට උඩයට දෙකම 10 ඍණ 1කින් වැඩි කරන්න වෙනවා. කිසිම හානියක් වෙන්නේ නැහැ සමීකරණයට. එතකොට මෙතන මිලි කියන එක හදා ගන්න පුළුවන් 10 ඍණ 3ක් කෙනෙකින්. ඊට පස්සේ මේ 10 ඍණ 1 උඩට යනවා. එතකොට මෙතන 180ක් වෙනවානේ. දැන් ඒ මිලි කියන එක හැදිච්ච ඉඳ මිලි වොට් කියලා ගන්න පුළුවන් ඕනවා. එතකොට උත්තරේ 5. ඊට පස්සේ 26 වෙනි එක බලන්න. මේක පොඩ්ඩක් මුලින් හද ගන්න.